හැමෝටම ආයුබෝවන්. ඉතින් මම අද ඔයගලන්ට අරන් ආවිල්ලා තියෙන වීඩියෝ එක A level maths subject එකක් විදිහට කරන නංගිල මල්ලිලට වගේම අනෙක් subject ඉගෙනගෙන කැම්පස් කියපු අයටත් ඉතාමත් වැදගත් මාතෘකාවක්. මොකද මේක අනුකලන යටතේ තියෙන ඉතා ජනප්‍රිය ගණන් විශේෂයක්. ඉතින් අද අපේ මාතෘකාව තමයි කොටස් වශයෙන් අනුකලනය. ඉතින් මේ කොටස් වශයෙන් අනුකලනය කියන එක මම ඔයගලන්ට part දෙකක් යටතේ තමයි කියා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් පළවෙනි part එකේ වෙන මේ වීඩියෝ එකේදී අපි ගොඩක්ම සාකච්ඡා කරන්නේ කොහොමද කොටස් වශයෙන් අනුකලන ගානකට පිවිසෙන්නේ කියන තියරි පාර්ට් එක. ඉතින් ඔයාලට මතකයි අපි කලින් වීඩියෝවේදී කතා කළා කොහොමද සිත දෙකක එකතුවක් තියෙද්දි අනුකලනය කරන්නේ සහ කොහොමද සිත දෙකක අඩු කිරීමක් තියෙද්දි අපි අනුකලනය කරන්නේ කියලා. ඉතින් කොටස් වශයෙන් අනුකලනයේදී සිදුවෙන්නේ සිත දෙකක ගුණිතයක් තියෙද්දි අපි ක්‍රමයක් හොයාගන්න එක කොහොමද අනුකලනය කරන්නේ කියලා. ඉතින් මුලින්ම අපි මේ කොටස් වශයෙන් අනුකලනය කරන්න අවශ්‍ය ක්‍රමයක් එහෙම නැත්නම් සමීකරණයක් ගොඩනගාගෙන ඉමු. ඉතින් u සහ v කියන්නේ x අවකලනය නම් මට u සහ v අවකලන දැනුම් භාවිතයෙන් මෙන්න මෙහෙම ලියා ගන්න පුළුවන්. ඒ කියන්නේ අවකලනයක ගුණිතයක් අපිට ලියන්න පුළුවන් u dvr dx ධන v dvr dx කියලා. ඉතින් අපි ඊට පස්සේ කරන්නේ පියවරෙන් පියවරක මේක විසඳගෙන ඇවිල්ලා මට අන්තිමට අවකලනය කොටස් වශයෙන් කිරීමට සූත්‍රයක් ලැබෙනවා. මෙන්න මෙහෙම සූත්‍රයක්. ඉතින් මේක තමයි අපි ඉස්සරහට ගණන් වලදී යොදා ගන්න ප්‍රධානතම සූත්‍රය. මේක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ මතක තියා ගන්න ඕනේ. මේකේ පද දෙකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා u සහ v කියලා පද දෙකක් තියෙනවා. ඉතින් මේක ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ සූත්‍රයක්. ඉතින් දැනටමත් අපි කොටස් වශයෙන් අනුකලන ගානක සූත්‍රයක් ගොඩනගාගෙන අවස්සා. ඒ වගේම අපි දන්නවා මේ සූත්‍රයේ u සහ v කියලා පද දෙකක් තියෙනවා කියලා. ඉතින් දැන් අපිට තියෙන්නේ කොහොමද මේ u සහ v කියන පද දෙක වෙන් වෙන්ම හඳුනා ගන්න කියලා. ඉතින් ඒකට අපිට පුළුවන් මෙන්න මේ isolate කියන නීතිය යොදා ගන්න. එහෙම නැත්නම් මේ සංකල්පය යොදා ගන්න. මම මේක මතක තියාගෙන ඉන්නේ isolate කියලා. ඔයගොල්ලන්ට මේ ඉංග්‍රීසි කොටුවේ අක්ෂර මේ තියෙන පිළිවෙලට මතක තියාගන්න පුළුවන් නම් ඔයගොල්ලෝ ඒ විදිහට මතක තියාගන්න. මම මතක තියාගෙන ඉන්නේ isolate කියලා. ඉතින් හිතන්න මං මේකේ ඊතලේ කොන් දෙකට u සහ dvr dx එහෙම නැත්නම් මේක අනුකලනය කරාම මෙතනට එන්නේ v කියලා කියන පද දෙක තියෙනවා. ඉතින් අපිට පුළුවන් u මොකද්ද v මොකද්ද කියලා මෙන්න මේ සූත්‍රයෙන් අපිට තෝරගන්න. ඉතින් ඒක තෝරගන්න හැටි මම තව ඉස්සරහදී ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. දැන් අපි බලමු මෙන්න මේ I L A T E කියන ඉංග්‍රීසි අක්ෂර වලින් මොනවද අපිට පැහැදිලි වෙන්නේ කියලා. ඉතින් I අකුරෙන් නිරූපණය වෙන්නේ ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික සිත. ඒ කියන්නේ tan inverse, cos inverse, sin inverse වගේ ශිත. ඒ වගේම L අකුරෙන් නිරූපණය වෙන්නේ ලඝු ශිත. ඒ කියන්නේ ln 5x, ln x, ln 3x, ln 4x වගේ ශිත. ඒ වගේම A අකුරෙන් නිරූපණය වෙන්නේ ඔයගොල්ලෝ ගොඩක්ම දන්න වීජීය ශිත. ඒ කියන්නේ 5x, 4x, x වර්ගය, 3x වගේ ශිත. T අකුරෙන් නිරූපණය වෙන්නේ ත්‍රිකෝණමිතික ශිත. ඒ කියන්නේ tan x, cos x, sin x වගේ ශිත. ඒ වගේම E අකුරෙන් නිරූපණය වෙන්නේ ඝාතීය ශිත. ඒ කියන්නේ E වල 2x, E වල ඍණ x, E වල 5x වගේ ශිත. ඉතින් මේ වගේ ශිත අඳුර ගන්න ගොඩක් ලේසි. මොකද ඒවා හැම එකම පටන් ගන්නෙ E අකුරෙන් හින්දා. ඉතින් මම දැන් ඔයගලන්ට කියලා දෙන්නම් කොහොමද අනුකලන ගානක් දුන්නාම අපි මේ isolate න්‍යාය භාවිතා කරලා u සහ v අඳුරගෙන ගාන හදාගෙන යන්නේ කියලා. ඉතින් මම ඒකට වගුවක් පාවිච්චි කරලා තියෙනවා. මගේ උදාහරණය u dvr dx v වගේම සූත්‍ර ආදේශනය කියලා. ඉතින් ඒකෙදි පළවෙනි උදාහරණය වගේම එන්නේ x sin 4x excision අනුකලනය කරද්දී ඉතින් ඔයගොල්ලෝ මෙහෙම ගාන දුන්නාම ඔයගොල්ලන්ට පේනවා මෙතන දැන් පද දෙකක් තියෙනවා x සහ sin 4x කියලා. ඔයගොල්ලෝ බලන්න ඕනේ මේ x කියන පදේ අපි අර කලින් සාකච්ඡා කරපු isolate න්‍යායේ මොන අකුරට අයත් ශිතයක්ද කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා x කියන්නේ වීජීය ශිතයක්. ඉතින් වීජීය ශිත නිරූපණය කරන්නේ a අකුරෙන්. ඒ වගේම sin 4x කියන්නේ ත්‍රිකෝණමිතික ශිතයක්. ඉතින් ඒක නිරූපණය කරන්නේ t අකුරෙන්. දැන් අපි දන්නවා a සහ t තමයි අපි මෙතන සලකන්න ඕනේ කියලා. ඉතින් දැන් බලන්න මේ t අකුර තමයි dvයට dx ගොඩක් ළඟින්ම තියෙන්නේ. ඒ වගේම මේ a අකුර තමයි u ට වඩාත් ළඟින්ම තියෙන්නේ. ඉතින් අපි ඒ හින්දා අපි u වෙනුවට ගන්නේ ඒ ළඟින්ම තියෙන x අකුර. ඊට පස්සේ අපි dvr dx ට ගන්නේ sin 4x කියන එක. ඉතින් මෙතන මේ dvr dx කියන්නේ කියන එක අනුකලනය කරාම ඒ කියන්නේ අපි මෙතන sin 4x අනුකලනය කරාම මට එනවා ඍණ cos 4x බෙදීම 4යි කියලා. මට මේ ඍණ 1/4 කියන පදේ එළියට අරගෙන 1/4 කියලා හදාගෙන එකපාර අනුකලනය කරලා ඉවර කරන්න පුළුවන්. සමහර ගණන් තියෙනවා ඔයගලන්ට දෙපාරක් කොටස් වශයෙන් අනුකලනය යොදන්න වෙන. ඉතින් ඒ වගේ ගණන් ගැන අපි දෙවෙනි වීඩියෝ එකේදී සාකච්ඡා කරමු. ඉතින් මගේ දෙවෙනි උදාහරණයේදී sin x e වල x තමයි තියෙන්නේ. x විශ්යෙන් අනුකලනය කරන්න. ඉතින් මම ආයිත් කරන්නේ මේ පද දෙක මොකක්ද කියලා බලන්න. ඔයගොල්ලෝ දන්න sin x කියන්නේ ත්‍රිකෝණමිතික ශිතයක්. ඒ කියන්නේ ඒක t වලට අයත් පදයක්. ඊට පස්සේ ex කියන්නේ අපි දන්නවා ඝාතීය ශිත. ඝාතීය ශිත අපි නිරූපණය කරන්නේ කැපිටල් E වලින්. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතෙන්දි මේ ඝාතීය ශිත කියන E එක dvයට dx වඩා සමීපයි. ඒ වගේම මේ ත්‍රිකෝණමිතික ශිතේ නිරූපණය කරන sin x එක u ට තමයි වඩාත්ම
සමීප වෙන්නේ. ඉතින් අපේ u විදියට ගන්න එතකොට sin x ඊට පස්සේ dv dx කියන්නේ ex. ඉතින් ඒක අනුකලනය කරාම ex ගේ අනුකලනය මත exමයි. මත සූත්‍රයෙන් ලියන්න පුළුවන් මේ විදිහට u වෙනුවට sin x දාලා ඊට පස්සේ v වෙනුවට අපි අර e වල x අනුකලනය කළා e වල xමයි. ඊට පස්සේ අඩු කිරීම ලකුණ අනුකලන මාර්ගය ඇතුලේ e වල x ඊට පස්සේ sin x ගේ අවකලනය cos x. ඉතින් තුන්වෙනි උදාහරණයේදී tan inverse x x වර්ගය විශේෂයෙන් x විශේෂයෙන් අනුකලනය කරන්න තමයි තියෙන්නේ. ඉතින් මගේ tan inverse කියන්නේ ඔයගොල්ලෝ දන්නවා ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික ශිතයක්. ඒ කියන්නේ ඒක ආයත් වෙන්නේ i අකුරට. ඒ වගේම x වර්ගය කියන්නේ ඔයගොල්ලෝ දන්නවා වීජීය ශිතයක්. දැන් බලන්න i සහ a අතුරෙන් වඩාත්ම u ට ළඟ වෙන්නේ i අකුර. ඉතින් i අකුරට අදාළ පදය තමයි tan inverse. tan inverse x කියන්නේ එතකොට අපේ u පදය. ඒ වගේම අපි අනුකලනය කරන්න ඕන පදේ තමයි මෙන්න මේ x වර්ගය කියන වීජීය ශිතය. ඉතින් අපි ඒක අනුකලනය කරාම මට එනවා x ඝනය බෙදීම 3යි කියලා. ඊට පස්සේ ඒක සූත්‍රයට ආදේශ කරාම දැන් මට සූත්‍රේ මේ අනුව u වෙනුවට tan inverse x දාලා v වෙන කියන්නේ අපි අර x වර්ගය අනුකලනය කරපු පදේ x ඝනය බෙදීම 3 අඩු කිරීම දාලා අනුකලනය මාර්ක් එක දාලා ආයිත් x ඝනය බෙදීම 3. දැන් අපි tan inverse ගේ අවකලනය තමයි මෙතනට යොදන්න ඕනේ. ඒ කියන්නේ ඔයගොල්ලෝ දන්නවා tan x ගේ අවකලනය 1 යට 1 ධන x වර්ගය. ඉතින් මගේ හතරවෙනි උදාහරණය විදිහට තියෙන්නේ x සහ lnx ගේ ගුණිතයක් අනුකලනය කරන්න. ඉතින් එතකොට මම කරන්නේත් මුලින්ම මේ lnx සහ x කියන ශිත දෙක කුමන අයිලෙක් න්‍යාය කුමන ස්ථානයට අයත්ද කියලා බලන එක. ඉතින් lnx කියන්නේ ලඝු ශිතයක්. ඒ හින්දා ඒක නිරූපණය වෙන්නේ l අකුරෙන්. ඒ වගේම මේ x කියන්නේ වීජීය ශිතයක්. ඒක නිරූපණය වෙන්නේ x අකුරෙන්. ඉතින් මම මේකේ u වෙනුවට මම අරන් තියෙනවා lnx dv dx x ඒක අනුකලනය කරාම x වර්ගය බෙදීම 2යි. ඊට පස්සේ මම සූත්‍රයට ආදේශ කරලා තියෙනවා මේ විදියට. හැබැයි අපි මෙතන අන්තිමට lnx අවකලනය කරලා තමයි මෙතනට දාන්න ඕනේ. ඉතින් මගේ පස්වෙනි උදාහරණයේදී තියෙන්නේ x වර්ගය සහ e වල ඍණ 3x කියන ඝාතීය ශිතේ අනුකලනය කරන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ e වල ඍණ 3x කියන්නේ ඝාතීය ශිතයක්. ඒක නිරූපණය වෙන්නේ e අකුරෙන්. එතකොට ඒක වඩාත්ම යකින් තියෙන dv dx ට ඒ කියන්නේ අපි මේක තමයි අනුකලනය කරන්න ඕන පදේ සහ අපේ x වර්ගය තමයි අපි අවකලනය කරන්න ඕන පදේ. ඉතින් මම ඒකත් අනුකලනය කරලා v වෙනුවට e වල ඍණ 3x බෙදීම ඍණ 3 කියලා දාලා ඒක සූත්‍රයට ආදේශ කරලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මම අන්තිමට අවකලනය කරලා තියෙනවා මේ x වර්ගය කියන එක 2x කියලා. ඉතින් මේ වගේ ගානකද ඉතින් මේ අන්තිම උදාහරණයේදී තියෙන sin inverse x කියන එක මේක මම ලියා ගන්න පුළුවන් එක වැඩි කිරීම sin inverse x කියලා. ඉතින් එතකොට ඔයගොල්ලෝ දන්නවා මේ sin inverse කියන්නේ i අකුරෙන් නිරූපණය වන ප්‍රතිලෝම ත්‍රිකෝණමිතික ශිතයක්. ඉතින් ඒක මට ගන්න පුළුවන් u විදියට. ඉතින් නිකම් අනිත් පදේ එතකොට v වෙනවා. ඒ කියන්නේ අපේ එක කියන එක තමයි අපි අනුකලනය කරන්න ඕනේ. ඉතින් මම ඒක අනුකලනය කරාම x කියලා තමයි එන්නේ. ඊට මම ඒක සූත්‍රයට ආදේශ කළාම මට පුළුවන් sin inverse x ඊට පස්සේ x ඒ කියන්නේ අපි අනුකලනය කරපු එක අඩු කිරීමක් දාලා අනුකලනය තුල x වතාවක් sin inverse ගේ අවකලනය. ඒ කියන්නේ 1 යට 1 ඍණ x වර්ගයේ වර්ගමූලය. ඉතින් අද කරපු දේවල් ගොඩක් ප්‍රැක්ටිස් කරලා u සහ v අඳුනගන්නේ කොහොමද කියන එක කොටස් වශයෙන් අනුකලන ගානක ඔයගලන්ට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි අද කතා කළේ ගොඩක්ම තියරි පාර්ට් පිළිබඳව. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකේදී කොහොමද කොටස් වශයෙන් අනුකලනය එක පාට වඩා යොදන්නේ, ඒ වගේම මොනවද සංකීර්ණ ගැටලු පිළිබඳවත් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ පණිවිඩයත් එක්ක හැමෝම මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් එතකන් හැමෝටම සුබ දවසක්.